අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර එකේ YouTube channel එකට ඉතින් මේ HTML web development lesson series එකේ 18 වෙනි වීඩියෝ එක වෙන්න ඕනේ. ඉතින් මම කලින් වීඩියෝ එකේ කතා කරා table tag එකට දෙයම කතා කරන්න තියෙන rowspan කියන attribute එක ගැන. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක බලලා එන්න තියෙනවා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න කලින්. මොකද පහුගිය වීඩියෝස් දෙකම ගොඩක් වැදගත් table යටතේ කතා කරන්න අවශ්‍යම වුණා. ඇට්‍රිබියුට් එකක් සහ ටේබල් එකක් හදාගන්න කොහොමද කියන තමයි අපි කලින් වීඩියෝස් දෙකේදී මම කතා කරේ. ඉතින් ඒ වීඩියෝස් දෙක අනිවාර්යෙන් බලන්න මේක බලන්න කලින්. හරි. ඉතින් අද කතා කරන්නේ rowspan ගැන. අන්තිම يعني අත්‍යවශ්‍ය වෙන සහ අන්තිම ඇට්‍රිබියුට් එක අද කතා කරන්නේ. හරි. ඉතින් මම කෝඩ් එකට එන්න. ඉතින් මේ දින අපි කලින් වීඩියෝ එකේදී කතා කරපු කෝඩ් එක මේක අයින් කරලා දාන්න. රයිට්. ඉතින් rowspan කියන්නේ මොකක්ද කියන එක ගැන අපි අයිඩියා එකක් ගත්තොත් අපි rowspan කිව්වා කොලම් දෙකක් හෝ කිහිපයක් කොලම් දෙකක් හරි කිහිපයක් හරි එකතු කරලා තනි සෙල් එකක් හදන එකට අපි rowspan කියන එක පාවිච්චි කරනවා කියලා අපි කිව්වා. එතකොට rowspan කියන්නේ ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් අරගේ අනිත් පැත්ත නේද කියලා. ඔව්. අරගේම අනිත් පැත්ත තමයි මේ rowspan කියන්නේ. ඒ කියන්නේ මෙන්න මේ rowspan පාවිච්චි කරලා අපිට පුළුවන් රෝස් කිහිපයක්. ඒ කියන්නේ පිළිලි කිහිපයක් එකතු කරලා තනි සෙල් එකක් හදන්න. අපි rowspan වල කතා කරේ රෝස් නෙවෙයි. අපි rowspan වලදී කතා කරද්දී අපි කිව්වේ තීරු කිහිපයක්. එහෙම නැත්නම් කොලම්ස් කිහිපයක් එකතු කරලා තනි සෙල් එකක් හදන්න ඕන වෙලාවට rowspan පාවිච්චි කරනවා කියලා. එනකොට මෙන්න මේ rowspan අපි පාවිච්චි කරන්නේ රෝස් එහෙම නැත්නම් පේලි කිහිපයක් එකතු කරලා තනි සෙල් එකක් හදා ගන්න අවශ්‍ය වුණ වෙලාවට තමයි අපි මේ rowspan පාවිච්චි කරන්නේ. ඉතින් මම හිතනවා මේක තේරෙන්නේ නැද්ද කියලා ඔයගොල්ලන්ට. ඉතින් ඔයාලට වෙනවා දැන් preview එකක් දාලා තිනවා. preview එකක් මම දාලා තිනවා. ස්ක්‍රීන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න දැන් ඔය පේන preview එක තමයි අපි දැන් මේ HTML වලින් develop කරන්න යන්නේ. ඒක දැන් හදන්න යන්නේ. හරි. ඉතින් මේක තේරුම් ගන්න හොඳම උදාහරණ තමයි ඔන්න preview එක design කරන එක. ඉතින් ඒක හරහා මට පුළුවන් ඔයගොල්ලන්ට මේක කියලා දෙන්න. ඉතින් මුලින්ම කියන්නේ හොඳට බලා ගන්න මම මේ කරන වැඩේ. දැන් මම මේක කරන ගමන් ඔයගොල්ලොත් වීඩියෝ බලන ගමන් කෝඩින් කරන්න යන්න එපා. හොඳට බලන් ඉන්නවා මොකද කරන්න කියලා. අහන් ඉඳලා ඊට පස්සේ මේ කෝඩ් එක දිලා බලන්න ඔයගොල්ලෝ. හරි. විශේෂයෙන්ම ඔයගොල්ලෝ කරන නම් ඊට බලන්න තමයි මේ උපදෙස් දුන්නේ. මොකද ඒගොල්ලෝ තමයි වැඩේ කරන්න අනිවාර්යයෙන්. හරි. අපි බලමු. ඔයගොල්ලෝ පේනවා උඩින්ම තියෙන සාමාන්‍ය විදිහට ටේබල් එකක් ටේබල් රෝ එකක් හදලා තිනවා සාමාන්‍ය විදිහට name සහ ඔන්න විස්තර ටික දාලා සාමාන්‍ය ටේබල් එකක් හදලා තිනවා. බලන්න දෙවෙනි රෝ එක දිහා. දෙවෙනි රෝ එක ටිකක් විශේෂයි. ඒක බලන්න දෙවෙනි රෝ එකේ පළවෙනි කොලම් එක දිහා. මේක ගොඩක් විශේෂයි. ඒකත් එක්කම දෙවෙනි කොලම් එකත් බලන්න. ඒකත් විශේෂයි. හරි. ඉතින් කොලම් එකේ කිව්වේ මම ආයි කියන්න පළවෙනි රෝ එකේ තියෙන දේවල් සාමාන්‍යයි. අපි කලින් වීඩියෝ එකේදී සහ ඊටත් කලින් වීඩියෝ එකේදී කතා කරපු දේවල්ම ඒ විදිහට තියෙනවා. දෙවෙනි රෝ එකේ දෙවෙනි කොලම් එක තමයි පොඩ්ඩක් විශේෂ වෙන්නේ. හරි. අපි කෝඩ් කරගෙන යමු සාමාන්‍ය විදිහටම අපිට පුළුවන් ටේබල් රෝ එකක් දාගන්න. මම මේ දැන් හදන්න යන්නේ පළවෙනි රෝ එකේ තියෙන data ටික. TD එකක් තියෙන්නේ normal data තියෙන විතර. මෙතන පළවෙනි attribute තියෙන name කියලා. ඊට පස්සේ දෙවෙනි කොලම් එකට එන්න ඕන data එක තමයි name. දෙන්නම් course එකේ නම Python programming කියලා. හරි. පළවෙනි table row එක මම දාලා ඉවරයි. ඔන්න දැන් තමයි විශේෂ වැඩේ තියෙන්නේ. හොඳට බලන්න මම දැන් කරන වැඩේ. tr එකක් normal table row එකක් මම දැන් හදන්න යනවා. මේ table row එක ගොඩක් විශේෂ table row එකක්. හොඳට බලා ගන්න මම මේ කරන වැඩේ. ඔයගොල්ලෝ පේනවද දෙවෙනි row එකේ පළවෙනි column එකේ දාලා තියෙන data දෙක දිහා. බලන්න ඒකේ time සහ date සහ time කියලා තියෙන්නේ. හැබැයි ඕකම ඊට එහා පැත්තේ තියෙන column එක දිහා බලන්නකෝ. අර දැන් ඉස්සෙල්ලා කියපු date සහ time කියන rows දෙකම එහා පැත්තේ column එකට එද්දි මේ දෙකම එකක් වෙලා වගේ වෙනවා. ඒ කියන්නේ අපිට උපකල්පනය කරන්න පුළුවන් මෙතන තියෙන rows දෙක ඊළඟ column එකට වෙද්දි මේක තනි සෙල් එකක් බවට පත් වෙලා කියලා.
හරි ඉතින් ඒක හදන්නේ කොහොමද? සරලයි. මුලින්ම අපි ඩේට් කියන එක හදලෙමු. ඒ කියන්නේ පළවෙනි කොලම් එකේ තියෙන ඩේට් කියන එක අපි මුලින් හදලෙමු. එතකොට වැඩේ තේරෙයි ඔයගොල්ලන්ට. ඩේට්. හරි. ඊළඟට ඔන්න දැන් තමයි මැජික් එක තියෙන්නේ. දැන් අපි ඔය දන්නවනේ අපි කලින් වීඩියෝස් දෙකේදීම කතා කරපු විදිහට දැන් මෙතන දැන් වගුවේ තියෙන්නේ කොලම් දෙකයිනේ. ඒ කියන්නේ මේ ටේබල් රෝ එකක් යටතේ මෙන්න මේ TD tags එන්න පුළුවන් දෙකයි. opening table data tags එන්න පුළුවන් දෙකයි. මොකද වගුවටම තියෙන්නේ කොලම් දෙකක් ඉඳලා. ඒකින් අපිට සිද්ධ වෙනවා මෙතන අන්තිම ටේබල් ඩේටා එක මේ විදිහට දාන්න. ප්‍රශ්නයක් එවි. කමන්නේ ඔය ප්‍රශ්නේ අහුම්ම තියාගන්න වීඩියෝ ඉවරනකම් ඉන්න. හරි. ඔන්න දැන් අපි දැන් ඩේටා එක සෙට් කරන්න යන්නේ. ඒ කියන්නේ දෙවෙනි කොලම් එකේ තියෙන ඩේටා එක මෙතන ලියමු. දැන් ඩේට් සහ ටයිම් කියලා තියෙන්නේ. කියන්නේ මෙතන ඩේට් එකකුත් වෙන්න ඕන ටයිම් එකකුත් වෙන්න ඕන. මම දෙන්නම් කවුද දෙන්නේ? 2022යි 4යි 12 at මම දන්නේ මේ දෙන ෆෝමැට් එක හරිද කියලා. මගේ ඉංග්‍රීසි ගැන එච්චර කෑ කරන්න එපා. මම ඉංග්‍රීසි වල බොහොම දක්ෂයි. ඒකින්ද ඉතින් වැරදෙන දේ සම්භාවිතයි තාම වැඩි. මම දන්නේ මේ ලියපු ඉංග්‍රීසි හරිද කියලා. කමන්නේ ගණන් ගන්න එපා. මේ ලියන කන්ටෙන්ට් එක දිහා විතරක් බලන්න. ග්‍රැමර් දිහා බලන්න එපා. හොඳයි. හරි. දැන් බලන්න. දැන් ඔයගොල්ලන්ට මේ ඉමේජිනේට් කරන්න පුළුවන් මෙතන තියෙන ඩේටා එක. දැන් මේක රන් කරලා පස්සේ මොන වගේ අවුට්පුට් එකක් එන්නේ කියලා ඔයගොල්ලන්ටම හිතා ගන්න පුළුවන්. හරි. ඔන්න දැන් තමයි විශේෂ වැඩේ කරන්න තියෙන්නේ. දැන් මේ ප්‍රිවිව් එකේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ ඩේටා එක තියෙනවනේ. මේ ඩේටා එක අර රෝස් දෙකක්ම ස්පෑන් කරගෙන ඉන්නවා. ඒ කියන්නේ රෝස් දෙකක්ම තනි සෙල් එකක් විදිහට කන්වර්ට් කරගෙන ඉන්නවා. ඔයගොල්ලන්ට පේනවා අනිවාර්යෙන්ම දෙවෙනි කොලම් එක දිහා බලන්න. හරිද? ඒ කියන්නේ දැන් මෙන්න මේක නේද? මෙන්න මේ ටේබල් ඩේටා එක නේද? අර රෝස් දෙකක් තනි සෙල් එකක් විදිහට හදාගෙන ඉන්නේ. ඒ කියන්නේ මෙන්න මෙතෙන්ට තමයි rowspan කියන ඇට්‍රිබියුට් එක දාන්න ඕනේ. රයිට්. ඉතින් දැන් මේ විදිහට ස්පෑන් වෙන්න ඕනේ. රෝස් කීයද කියන එක දෙන්න ඕනේ. අර කොලම් ස්පෑන් එකත් කතා කරා වගේ දැන් මෙතෙන්දිත් අපිට දෙන්න වෙනවා මේ විදිහට ස්පෑන් කරන්න ඕනේ කොලම්ස් ගන්න කීයද කියලා. දැන් ඔයාලට පේනවා බලව ගාම්ම තේරෙනවා මේ රෝස් දෙකක් තනි සෙල් එකක් විදිහට කන්වර්ට් වෙලා ඉන්නේ. ඒ කියන්නේ අපිට මෙතන දෙන්න පුළුවන් දෙකයි කියලා. රෝස් දෙකයි. that's all. හරි. තව එකක් මදි. ඩේට් විතරයි දැම්මේ. ටයිම් කියන එකක් දාන්න ඕනේ. ඒකින්ද මම දැන් අලුත් ටේබල් රෝ එකක් හදනවා. ඒකට තියෙන ටේබල් ඩේටා එකක් මම තව දෙනවා. මෙතන දෙනවා මම ටයිම් කියලා. හරි. ඉතින් මෙච්චරයි කෝඩ් එක ලියන්න තියෙන්නේ. මම ඉතින් මේක ඕපන් කරගන්නම් බ්‍රවුසර් එකට ගිහිල්ලා. හරි. ඉතින් මට මෙන්න මේ වගේ අවුට්පුට් එකක් එනවා. same to same අවුට්පුට් එක මට ඇවිල්ලා තිනවා. අර පේන ප්‍රිවිව් එකේ වගේම. ඉතින් මම හිතනවා මේක තේරෙන්නේ කියලා ඔයගොල්ලන්ට ටිකක් කතා කරා වැඩි අද දවසේ. මොකද මේක ඔයගොල්ලන්ට හොඳට තේරුම් ගන්න අවශ්‍ය වෙන හින්දා කතා කරා පොඩ්ඩක් වැඩි වුණා. ඉතින් මම හිතනවා මේක කතා කරපු දේවල් හොඳට තේරෙන්නේ නැති කියලා මම ආයෙත් කියලා දෙන්නම් මේක කොහොමද කරේ කියලා. මේ රෝ එක ගැන ඔයගොල්ලෝ ප්‍රශ්නයක් නැහැ. මම දන්නවා කිසිම ප්‍රශ්නයක් නැහැ මේ රෝ එක ගැන. කලින් වීඩියෝස් දෙකකදී මම මේක ගැන කතා කරා. ඉතින් මැජික් එක තියෙන්නේ නැත්තේ මෙන්න මේ රෝ එකේ. සහ මෙන්න මේ රෝ එකේ. ඉතින් හොඳට බලන්න අපි ටේබල් රෝ එකක් ඕපන් කරලා තිනවා මෙන්න මේ රෝ එක පටන් ගන්න. කියන්නේ මෙන්න මේක. ඩේට් කියන තැනින් වැඩේ පටන් ගන්න. ඊට පස්සේ ඒක යටතේ මම ටේබල් ඩේට් එකක් දාලා තිනවා සාමාන්‍ය විදිහට ඩේට් කියලා ඩේටා එකක් ඇඩ් කරන්න ඕන හින්දා. ඉතින් එතනින් ඒ ටේබල් එක ඩේටා එක ඉවර වෙනවා. ඊට පස්සේ දෙවෙනි කොලම් එකට ඩේටා ඇඩ් කරන්න ඕනේ. ඒකට මම දැන් මෙතන මේ TD ඉවර වෙලා අලුත් TD එකක් දාලා තිනවා. ඩේට් එක සහ ටයිම් එක සෙට් කරන්න මෙන්න මේ ඩේට් එක තමයි මෙතන ලියලා තියෙන්නේ. හරි. ඔන්න එතන තමයි අපි විශේෂ දේ කරලා තින්නේ. ඒ කියන්නේ rowspan කියන ඇට්‍රිබියුට් එක දාලා තින්නේ මෙතන. හොඳට බලන්න දැන් මෙතන rowspan තිබ්බේ නැහැ. මෙතන rowspan කියලා තිබ්බේ නැහැ. එහෙම නොතිබ්බොතින් මේක තියෙන්නේ මෙන්න මේ විදිහට. මම ඔයාලට පෙන්නන්න. හරි
හරි ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙහෙම output එකක් තමයි rowspan නැත්නම් එන්නේ. ඒ කියන්නේ මෙන්න මේ date කියන එකයි තියෙන්නේ. sorry මෙන්න මේ date එකයි තියෙන්නේ. මෙන්න මේ date කියන එකට විතරයි. time කියන එකට මුකුත් අයිති වෙන්නේ නැහැ. ඉතින් දැන් ඔයාලට තේරෙනවා මෙතන තියෙන rows දෙකක්. දැන් මේ rows දෙකම තනි cell එකකට convert කරගන්න ඕන වෙනවා. ඉතින් අන්න ඒකට තමයි අපි කලින් තිබ්බ rowspan කියන attribute එක use කරේ. දැන් මෙහෙම දාපු ගාම මෙතෙන්දි වෙන්නේ මෙන්න මේ rows දෙකම තනි cell එකක් විතර convert වෙලා ඔන්න හදන තනි cell එකම මෙන්න මේ rows දෙකටම apply වෙනවා. අන්න ඒක හින්දා තමයි අපි තවත් අලුතෙන් row එකක් හදලා ඒකට time කියලා table data එකක් දුන්නේ. ඉතින් මම හිතනවා දැන් මේ කතා කරපු දේ හොඳට තේරෙන්න ඇති කියලා ඕගොල්ලන්ට. ඉතින් අමාරු දෙයක් ලොකුවට කතා කරන්නේ නැහැ මෙතෙන්දී. කලින් වීඩියෝ තරම් චුට්ටක් පැටලි සහගතයි මම පිළිගන්නවා ඒක. මොකද ගොඩක් ඔලුව කරන නංගිල මල්ලා වරද්දන්නේ මෙන්න මෙතන. කලින් වීඩියෝ කතා කරපු column span නෙවෙයි වරද්දන්නේ මෙන්න මේ row span කියන එක. සරල මත තියාගන්න මෙහෙම table එකේ rows දෙකක් නම් අපිට තනි cell එකක් විතර convert කරන්න ඕන. අපිට ඒ වෙලාවට දාන්න තියෙන්නේ rowspan කියන attribute එක යටතේ දෙකයි කියලා. මෙන්න මේ දෙකක් කියලා දාන්නේ මෙන්න මේ විදිහට span කරන්න ඕනේ. කියන්නේ තනි cell එකක් විතර හදා ගන්න ඕනේ. rows ගන්න කීයද කියලා. කියන්නේ rows කීයක් එකතු කළාද තනි cell එකක් හදන්න ඕනේ කියන එක තමයි මෙතනින් අපි දාලා තින්නේ. දැන් මෙතන නම් rows දෙකක් එකතු කරලා තනි cell එකක් හදන්න ඕනේ. අන්න ඒක හින්දා මෙතන දෙකයි කියලා දීලා තිනවා. හරි ඉතින් අදර වීඩියෝ අවසානයේ වීඩියෝ හොඳ නම් අනිවාර්යයෙන් ලයික් එකද නම්ද කරන්න තපා ඔයගොල්ලෝගේ යාළුවන්ට මේ වීඩියෝස් ගැන ෂෙයා කරන්න. ඉතින් මොකක් හරි නොතේරුණු දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මතක කරන්න තපා. ඉතින් දැන් ඔයගොල්ලන්ට ස්ක්‍රීන් එකේ පේනවා පුංචි ටේබල් එකක්. ඔය දැන් පේනවා. ඔන්න ටේබල් එක තමයි අපි දැන් ඩිසයින් දැන් නෙවෙයි ඊළඟ වීඩියෝ එකේදී ඩිසයින් කරන්න යන්නේ මේ ටේබල් එකේ. අපි අර කලින් වීඩියෝ එකේදී කතා කරපු කලින් වීඩියෝස් දෙකකදීම කතා කරපු සහ මේ වීඩියෝ එකේදී කතා කරපු දේවල් හැමදේම කියන්නේ ටේබල් වලදී කතා කරපු හැමදේම මේ ටේබල් එකේ තියෙනවා. ඉතින් මේක තමයි අපි ඊළඟ වීඩියෝ එකේදී ඩිසයින් කරන්න යන්නේ. ඩිසයින් කරන්න කිව්වේ HTML වලින් හදන්න යන්නේ ඔන්න පේන ටේබල් එක. ඉතින් ඒ වීඩියෝ එක බලුවට පස්සේ දැන් මෙන්න මේ rowspan column span පැටලෙනවා නම් ඒ පැටලිල්ල අනිවාර්යයෙන්ම නැති වෙලා යාවි. හරි. ඉතින් මම කරේ තේරුම් නැද්ද තියෙනවා අනිවාර්යෙන් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන ෂෙයා කරන්න. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එක දාන්න අමතක කරන්න එපා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.